කරන්න. එතකොට මම ඒකට ඇත්තටම අවස්ථාව ලැබිච්ච ගමන් පිළිතුරු ලබා දීම සිද්ධ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ channel එකක් subscribe කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් ඒ අදාළ වීඩියෝ share කරන්න. share කරන විදිහ පිළිබඳ දැනුවත් කිරීම කරේ. මේකේ ලැබිච්ච දැනුමත් මදි නම් ඔයාලට පුළුවන් ඒකත් comment section එකේ සඳහන් කරන්න. ඒතර මට පුළුවන් එතෙන්දිත් නැවත වතාවක් උදව් කරන්න. එහෙනම් සුබ දවසක් කියලා නැවතත් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ආයුබෝවන්. මම මේ වීඩියෝ එක ගෙන එන්න ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ කොහොමද යම් වීඩියෝ එකක් ෂෙයා කරන්න යාළුවෝ අතර කියලා ඔයගොල්ලන්ට කියලා දෙන්න. මොකද හේතුව මෙතෙන්දී බලාපොරොත්තු වෙන්නේ මේ විශේෂයෙන් මේ channel එක ඔස්සේ මම බලාපොරොත්තු වෙන්නේ දැනුම බෙදා හදා ගන්න. ඉතින් දැනුම බෙදා හදා ගන්නකොට අපි නොදන්න කෙනෙක්ටත් මෙන්න මෙතන මෙහෙම දෙයක් තියෙනවා කියලා දැනුම බෙදාගන්නේ නම් බෙදාගන්න නම් ඒක කරන්නේ කොහොමද කියලා දැනගෙන ඉන්න ඕනේ. ගොඩක් අය මේක දන්නවා. මම මේක ඇත්තටම මේ වීඩියෝ එක කරන්නේ නොදන්න අයට. ඉතින් අපි හිතමු උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ YouTube එකට ගිහිල්ලා මේ වගේ වීඩියෝ එකක් search කරලා මේක තමයි ඇත්තටම UICTT channel එක. තාම subscribers ලා 118යි ඉන්නේ. ඒක ප්‍රශ්නයක් නැහැ. අපි ගත්තොත් මම මෙතනදී ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ දැනුම වැඩි වැඩියෙන් බෙදා ගන්න. නැතුව මේ channel එක හිට කරගෙන සල්ලි උහාම්බ කරන්න එහෙම දෙයකට නෙමෙයි. අපිට පුළුවන් වෙන්න ඕනේ සමාජයට යම් දෙයක් කරන්න. ඉතින් මේක එක platform එකක්. මේ platform එක ඇතුළතදී අපිට අපේ සේවය ලබා දෙන්න පුළුවන්. ඇත්තටම ඒක තමයි මේ කරන්නේ. මෙතෙන්දී මේක බෙදා ගන්න ආකාරය පිළිබඳ දැනුවත් කරන්න තමයි උත්සාහ කරන්නේ. උදාහරණයක් විදිහට මේ තමයි ඕගොල්ලන්ට අන්තිමට කරපු වීඩියෝ එක computer fundamentals කියන වීඩියෝ එක. එතන මේ වීඩියෝ එක අපි ගත්තොත් දැන් මේ වීඩියෝ එක මෙහෙම තියෙනවා. මේ වීඩියෝ එකේ මම ගත්තොත් ඔයාලට කොහොමද මේක ෂෙයා කරන්න පුළුවන්? මම ක්‍රම කීපයක් පෙන්නන්නම්. මෙතෙන්දී එකක් ඕගොල්ලන්ට computer එක පාවිච්චි කරනවා නම් මේ වගේ right click කරලා මෙතනින් ඔයාලට පුළුවන් copy video URL එක ගන්න. copy video URL එහෙම නැත්නම් copy video URL එක current type කියන මේ දෙකෙන් කොයි විදිහකට හරි ඔයාලට මේක copy කරගන්න පුළුවන්. copy කළා ඊට පස්සේ ඔයාලන්ට පුළුවන් WhatsApp හරි මේ වගේ මාධ්‍යයක් ඔස්සේ දැන් මේක දැන් copy වෙලා තියෙන්නේ. ඊට පස්සේ WhatsApp වගේ මාධ්‍යයක් ඔස්සේ ඔයාලට පුළුවන් මේක එතන paste කළා අර අපි මැසේජ් එක ටයිප් කරන තැන paste කළා බෙදා හැරීම කරන්න. මම මෙතනදී WhatsApp එක භාවිත කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක පෙන්නන්න. ඒ විදිහට ගන්න පුළුවන්. අපි හිතමු phone එකක් එහෙම පාවිච්චි කරන කෙනෙක්ට නම් දැන් මෙතන කෙලින්ම share කරන එක ඕගොල්ලන්ට කරන්න පුළුවන්. එතකොට මේ වගේ WhatsApp හරි මේ වගේ මාධ්‍යයක් භාවිත කරලා එතෙන්ට ගිහිල්ලා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් මේ වීඩියෝ එක copy අදාළ link එක copy කරලා අරගෙනත් අර පරණ කිව්ව ක්‍රමයටම මේක කරන්නත් පුළුවන්. ඒ වගේම ඔය කියන ක්‍රම දෙක භාවිත කරලා ඇත්තටම අපිට පුළුවන් මේ වීඩියෝ එකක් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඕගලන්ට ඕගොල්ලෝ මේ වැඩේ කරයි කියලා. මොකද හේතුව එහෙම කරාම අපිට වැඩි දිනක් අතර මේවා බෙදා ගන්න පුළුවන්. ඊළඟට තව පොඩි දෙයක් කියන්න ඕනේ. subscribe කිරීම ගොඩක් කට්ටිය ඒගෙන සමහල්ලාට මගෙන් අහපු වෙලාවල් තියෙනවා. නමුත් මේ වීඩියෝ සම්බන්ධව නෙමෙයි ඇත්තටම. දැන් මෙතෙන්දී මේ channel එක subscribe කරලා තියෙන්නේ. එතන මෙතෙන්දී subscribe කියලා මෙතන subscribe කියලා එනවා. නැත්නම් ඕනම වීඩියෝ එකකට යටින් එනවා subscribe කියලා. ඒ channel එක subscribe කරනවා මෙතනින්. මේ subscribe කරනකොට මෙතනින් subscribe කියන එක රතු පාට දෙන්නේ. ඔයගොල්ලෝ click කරාම subscribe කියලා වැටෙනවා. මේ වගේ subscribe කියලා එනවා. ඊට පස්සේ මේ bell icon එක click කරලා මෙන්න මෙතන all කියන එක select කරන්න පුළුවන්. all කියන එක select කරාම ඕගලන්ට අදාළ වීඩියෝ එක නරඹන්න පුළුවන්. මෙතන මේ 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 මෙතෙන්දී එන්නේ නැති වෙන හේතුවක් ඉඳලා ඔයාලට පුළුවන් හැම වීඩියෝ එකක්ම මේ ඔයාලට නැරඹීමේ හැකියාව ලැබෙනවා. ඇත්තටම ඔයාලට ලැබෙනවා නරඹන්න. ඊළඟට මේ වගේ මම කිව්ව කමෙන්ට් සෙක්ෂන් එකේ